ඔය නයි නාලිකා හින්දා තමයි ඕගොල්ලොත් ඔය ආණ්ඩුවක් හදාගෙන ඔයගේ වාඩි වෙලා ඉන්නේ. අපි එහෙම බොරදියේ මාළු බාන්නේ නැහැ. අපි උද්ඝෝෂණ කරන්නේ නැහැ. මේක ඕගොල්ලෝගේ රට විතරක් නෙවෙයි. මේක මේ අපේත් රට, අපි කාගේ රට? ගරු කතානායකතුමනි, අපේ අධිකරණ ඇමතුමා මුලින්ම කිව්වා මේ නයි නාලිකාවල ඒවා. නයි නාලිකාවල ඒවා තමයි අධිකරණ ඇමතුමා දැන් මිනිස්සු විශ්වාස කරන්නේ. බලන්නේ මේ මිනිස්සුවත් නයි නාලිකාවක් නැත්තම් ඔය නයි නාලිකා හින්දා තමයි ඕගොල්ලොත් ඔය ආණ්ඩුවක් හදාගෙන ඔයගේ වාඩි වෙලා ඉන්නේ. අපිට තමයි මේ නයි නාලිකා ඒ දවස්වල ගැහුවේ. ඒක ඕගොල්ලෝ පෝම් කරන්න. ඒක නිසා මෙහෙම නාලිකා විවේචනය කරන්න එපා. ඒකම මම මේ වෙලාවේදී කියන්න ඕන, අපි ඇවිල්ලා හැම වෙලාවෙම මේ කොරහේ කිඹුල දකින්නේ නැහැ අධිකරණ ඇමතුමා. අපි බොරදියේ මාළු බාන්නේ නැහැ. ඕගොල්ලෝගේ ආණ්ඩුවක් තිබ්බනම් අද ඇමරිකන් තානාපති කාර්යාලය වට කරලා ඕගොල්ලෝ විපක්ෂයේ හිටියානම්, ආණ්ඩුවක් නෙවෙයි ඕගොල්ලෝ විපක්ෂයේ හිටියානම් අද වට කරලා අද මේ වෙනකොට උද්ඝෝෂණ ඕගොල්ලෝ ඉන්දියාවට කියපු දේවල් අපි දන්නවා. හැබැයි එකක් මං කියන්නම්, අපි අදත් කියනවා මෙතන ඉන්න ඕන කෙනෙක් ඉන්දියාවට විරුද්ධව කතා කරන්නේ නැති වෙයි. ජනාධිපතිකම් කරන ඕන කෙනෙක් ඕගොල්ලොත් කිව්වේ එහෙම තමයි. මම කිව්වේ නෑ. මං ඊයේ කතාව අරන් බලන්න මේ වැඩේ අමාරුවේ දැම්මේ කවුද කියලා. අපිද අපේ රටේද තිබ්බේ මේ නාවික හමුදාව ගෙනල්ලා මේ පුහුණුවක් දුන්නේ අපේ රටේද? නෑ. මීට දින 18 වෙනිදා ඉන්දියාවේ තිබ්බේ විසාඛපට්ටනම් වල තමයි තිබ්බේ මේ පුහුණුව. හැබැයි ඕගොල්ලන්ට තමයි පරිප්පුව දුන්නේ. කරට අත දාගෙන ඉන්න කියන්නේ ඉන්දියාවත් එක්ක ඕගොල්ලෝගේ ජනාධිපතිතුමාට කරට අත දාගෙන ඉන්න කියන්නේ පිටිපස්ස පැත්තෙන් කෙලිනකම් කවුරුත් දන්නේ නැහැ. මොකද උනේ? ඊයේ 4 වෙනකම් ඕගොල්ලෝ වගකීමෙන් කියනවා මේ පාර්ලිමේන්තුවේ ඉන්දියාව ගන්නවකෝ දෙවෙනි නැව. හවස 4 වෙනකම් කිව්වා ඕගොල්ලොන්ට අපි දෙවෙනි නැවත් ගන්නවා, මිනිසුත් බේර ගන්නවා. ගත්තේ නැහැ. අවසානයේදී ඉන්දියාව දෙවෙනි නැවත් අපේ රටට බෝලේ පාස් කරා. පළවෙනි නැවටත් මොකද්ද? අපේ රටේද පුහුණුව තිබ්බේ. අපේ රටේ පුහුණුවක් නෙවෙයිනේ දුන්නේ. ඉන්දියාවේනේ තිබ්බේ. ඉන්දියාවේ මීට තල්ලු කරලා එව්වා. ඒ යොපු එකෙන් තමයි උනේ අන්තිමේදී අවසානයේදී දෙවෙනි නැව. ආරක්ෂක ඇමතුමා ඉරානේ තානාපති කාර්යාලයට ඊයේ උදේ ගියා අපි. ආරක්ෂක ලේකම්තුමා ඇමතුමා නාවික හමුදාපති ඉඳලා තිනවා ඔය පුහුණුවේ ලංකාවේ. නාවික හමුදාපති කටවචනෙන් කියලා තියෙනවා ලංකාවට ගෙන්න ඕගොල්ලෝ කියලා. අන්න ඉරාන තානාපති කියනවා මේ සම්බන්ධව නාවික හමුදාපති වගකීමක් ඇතිවද කතා කරේ නැතිවද කතා කරේ කියන එක ආරක්ෂක ඇමතුමා මේ පාර්ලිමේන්තුවට කියන්න. නැත්තම් එයාට ඇයින් වෙන්න කියන්න. නායක හමුදාපති කියනවා කියලා කියන්නේ අපි නෙවෙයි. යන්න ඉරාන තානාපති කාර්යාලයේ තානාපතිතුමා තමයි කියන්නේ. ඒ ගැන තමයි අපි මේ වගකීමෙන් කියන්නේ. අපිට වැඩක් නැහැ. අද ඉන්දියාව කියන්නේ මොකද්ද? පොඩි රටක්ද? ඉන්දියාව කියන්නේ ලෝකේ තියෙන රටවල් පහෙන් එකක්. නිෂේධ බලය තියෙන අධිකරණ ඇමතුමා පොඩ්ඩක් අහගන්න. නිෂේධ බලය තියෙන රටක්. නිෂේධ බලය තියෙන රටක් මුනිවත රකින්නවා. මුනිවත රැකලා ලංකාවට ලංකාවේ කට්ටියට මීට මේක බාර දීලා බෝලේ පාස් කරලා ඒගොල්ලෝ මේකෙන් කතානායකතුමා බේරෙන්න හදන්නේ. ඒ වුණාට අපි ස්තුතිවන්ත වෙනවා. ඕගොල්ලෝ දෙවෙනි නැම හරි බේරගත්තෙක් ගැන. අපි එහෙම බොරදියේ මාළු බාන්නේ නැහැ. අපි උද්ඝෝෂණ කරන්නේ නැහැ. මේක ඕගොල්ලෝගේ රට විතරක් නෙවෙයි. මේක මේ අපේත් රට, අපි කාගේ රට? අපිට කරදරයක් වුණොත් ඔක්කොටම වෙන්නේ. ඒ නිසා අපි කැමති නැහැ එහෙම දේවල් වෙනවට. අන්න ඒකත් මේ වෙලාවේදී කියන්න ඕන. ඊළඟ එක තමයි මම ඊට වැඩිය කතා කරන්නේ අද හදිසි නීතිය මොකටද? හදිසි නීතිය දැන් මේ කවුද අපේ සලේ අත්අඩංගුවට අරන් තියනවා. මහා මොලකාරයෝ කී දෙනෙක් හිටියද ආරක්ෂක ඇමතුමා? මහා මොලකාරයෝ ඉන්නවා දැන් මේ බෝම්බ පුපුරපු දවසේ ඉඳන් මහා මොලකාරයෝ. දප්පුල ලිවේරා මොනවද කිව්වේ? දප්පුල ලිවේරා නීතිපති හැටියට හිටියා. ගෝඨාභයගේ ආණ්ඩුව කාලේ ගෝඨාභයට කිව්වා අවුරුද්දක දීර්ඝයක් දෙන්න කියලා. අවුරුද්දක දීර්ඝයක් දෙන්න කිව්වා දප්පුල ලියවෙලට. අවුරුද්දක දීර්ඝයක් දෙන්න බෑ කියමින්ද තමයි අවසානයේ මොහොතේදී නීතිපති දප්පුල ලියවර කියලාගේ මහමොලකාරයෙක් ඉන්නවා කියලා. ඊට පස්සේ මොකද වුනේ? මහමොලකාරයා කවුද කියලා කියන්න කියලා යාට CID එකට එන්න කියනකොට කට උත්තර දෙන්න එනකොට හැංගිලා හිටියා දප්පුල ලියවර. නීතිපතිට බලයක් තියෙනවා රටේ පොලිසියට CID එකට ඕඩර්ස් දීලා එහෙම නීතිපති කෙනෙක් වගකීමෙන් කියනවා නම් මහමොලකාරයා අල්ලලා දීලා යන්න. එයා මහමොලකාරයා අල්ලලා දුන්නේ නැහැ. නීතිපති හැටියට එයා කරේ විශ්‍රාම ගිහිල්ලා ඊට පස්සේ CID එකට එන්න කිව්වම CID එකට ආවේ නැහැ. උසාවියට ගිහිල්ලා හැංගිලා උසාවියට ගිහිල්ලා වාරණයක් ගත්තා එයා අත්අඩංගුවට ගන්න එපා කියලා. නීතිපති අන්න ඕකයි මහමොලකාරෝ අල්ලපු විදිය.
ඒක නිසා ඒකත් මම මේ වෙලාවේදී මතක් කරමින් ඊළඟ එක තමයි මූලාසනයේ ගරු කතානායකතුමා නාගරික සංවර්ධන අධිකාරියට අයත් නාගරික සංවර්ධන ඇමතුමා ඉන්නවත් දන්නේ නැහැ. කොළඹ 7 ටොරින්ටන් පටුමගේ 187 189 225 කියන ඉඩම් තුනක් අවුරුදු 15ක් මේ වෙනකොට අවුරුදු 15ක් විතර මේවා ගැන කතා කරන්නේ නැතුව තිමිරිගස්සායේ නාගරික සංවර්ධන අධිකාරිය රුපියල් කෝටි 15ක් තිමිරිගස්සායේ තැන්පත් කළා. ඒ ඉඩම අවුරුදු 15ක් අයිතිකාරයෙක් නැතුව දැන් අයිතිකාරයෙක් හොරොප්පු හදලා නාගරික සංවර්ධන අධිකාරිය නාගරික සංවර්ධන අධිකාරිය මුදල් දෙන්න යනවා. ඒ තිමිරිගස්සායේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය තැන්පත් කරලා මේ කොළඹ 7 ටොරින්ටන් 187 189 225 කියන මෙන්න මේවා තමයි වෙන්නේ. මේවා හොයන්න, මේවා බලන්න. අපි මේ කාටවත් බොරු කියා ආණ්ඩු පෙරලන්න ඉන්නේ නැහැ. අපිට එන තොරතුරු අපේ ඉත් එකක් තියෙනවා දැන්. අපිට ලංකාව පුරාවෙන් එනවා තොරතුරු. අපි ඒව පාර්ලිමේන්තුවේ ඇවිල්ලා කියනවා. අපි ගිහිල්ලා ගෙදර ගිහින් කියන්නේ. අපිට එන තොරතුරු අපිට තියෙන පාර්ලිමේන්තුවට ඇවිල්ලා කියන්නේ. අන්න ඒ නිසා මෙන්න මේකත් මම මේ වෙලාවේදී ඉදිරිපත් කරනවා. ඊළඟ එක තමයි ගරු මූලාසනයේ මන්ත්‍රීතුමා ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ අහිංසක මිනිස්සු වැලි බලපත්‍ර 700ක් තිබ්බා. කියුබ් 100ට අඩු වැලි බලපත්‍ර 700ක් තිබ්බා. මේ ආණ්ඩුව මොකද්ද කරේ? අහිංසක මිනිස්සු වැලි දාන පාරු වලින් බෝට්ටු වලින් ගිහිල්ලා කියුබ් 100ට අඩු බලපත්‍ර ඔක්කොම අහෝසි කරා. බලපත්‍ර 700ක් කන්තලේ ඒ වගේම කන්තලේ ආවට ප්‍රදේශවල ත්‍රිකුණාමල දිස්ත්‍රික්කේ දැන් ඒක දීලා ලොකු කොම්පැනියකට අර මිනිස්සු 800ටම බලපත්‍ර අවලංගු කළා. එක කොම්පැනියකට වැලි පොමිට් 47000ක් වැලි ගන්න පුළුවන්. වැලි කියුබ් 47000ක පොමිට් එකක් දීලා දැන් අර මිනිස්සුන්ගේ අර වැලි බලපත්‍ර ඔක්කොම අවලංගු කරලා තියෙනවා ගරු කතානායකතුමා. මෙන්න මේවා තමයි මේ රටේ අපි අසාධාරණයි කියන්නේ. අහිංසක මිනිස්සු ඔරු වලින් ගිහිල්ලා පාරු වලින් ගිහිල්ලා වැලි ටිකක් ගොඩ දාලා ජීවත් වෙච්ච ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කයේ මිනිසුන්ට වැලි බලපත්‍ර 700ම අවලංගු කරලා එක කොම්පැනිකාරයෙක් ෆෝම් කරන්න. ඒ කොම්පැනිකාරයා මොන විදියට කොම්පැනිකාරයාට දුන්නත් දන්නේ නැහැ. වැලි කියුබ් 47000 ඒ කොම්පැනියට දීලා තිනවා අර අහිංසක මිනිසුන්ගේ බලපත්‍ර ඔක්කොම අවලංගු කරලා. මෙන්න මේවා තමයි ආණ්ඩුව හොයලා බලලා ආණ්ඩුව ආයේ මේ කොම්පැනි දියුණු කරන්න නෙවෙයි. ආණ්ඩුව ආයේ මුදලාලියලා හදන්න නෙවෙයි මේ ආණ්ඩුව. මේ ආණ්ඩුවේ ව්‍යාපාරිකව හදන්න නෙවෙයි ආවේ. මේ ආණ්ඩුව ගැන බලාගෙන හිටියේ පොඩි මිනිස්සු අපිට අසාධාරණයට ලක් වෙච්ච මිනිස්සු ඒ අය බලාපොරොත්තුෙන් මේ ආණ්ඩුව විශ්වාස කරලා තිබ්බා. ඒ වගේම මෙන්න මෙතන තවත් එකක් තියෙනවා. දැන් විදේශ රැකියා නියුක්ත කාර්යාංශේ ජයිකා ආයතනෙ ජපානයේ ජයිකා ආයතනෙ මේ විදේශ රැකියා එකේ 10 දෙනෙකුට දීලා තිනවා කතානායකතුමා සාමාන්‍යයෙන් අය ජයිකා එකෙන් ජපානයේ ගිහිලා වැඩසටහනකට. ඒ සාමාන්‍ය අයට ආපු සාමාන්‍යයෙන් ඉන්න අයට ආපු දේ අවලංගු කරලා මේකේ දාලා තියෙන කවුද? ලේකම්ලා සාමාන්‍ය අධිකාරිලා 10 දෙනාම අර අහිංසක මිනිසුන්ට දෙන්නේ මේ අවස්ථාව. මේ අවස්ථාව දෙන්නේ කාටද? මේ අවස්ථාව දෙන්නේ පොඩි අයට තිබ්බ අවස්ථාව ලොකු අයලා. මේක හැමදාම වුණා. අපේ ආණ්ඩුවේ හැමදාම ගියේ ලොකු නිලතල තියෙන සභාපතිලා ලේකම්ලා අධ්‍යක්ෂකලා තමයි ගියේ. හැබැයි මේක අද විදේශ රැකියා එකේ මේ පොඩි අයට තිබ්බ chance එක ලොකු අය අරන් ජයිකා එකෙන් දීපු පුහුණු වැඩසටහන. ඉතින් හැමෝටම මේක යන්න දෙන්න එපා කතානායකතුමා. හැමෝටම අවස්ථාව දෙන්න එපා. ඒ නිසා අපි මොනවා හරි කිව්වම අධිකරණ ඇමතුමා මෙතෙන් ඇවිල්ලා හැමදාම කියන්නේ විපක්ෂය හොඳද නරකද කියලා එක මේ රටේ ජනතාව තීරණය කරයි ඊළඟ ඡන්දෙදී. හැබැයි ආණ්ඩුව හරියට කරන්නකෝ. දැන් බලන්න කතානායකතුමා මම දෙසැම්බර් 18 තමයි කිව්වේ ගෑස් එකක් යනවා කියලා. දෙසැම්බර් 18 මෙතනදී කිව්වේ. ඔබතුමා මූලාසනයේ හිටියේ. හැබැයි අද මොකද පෙබරවාරි වෙනකොට ගෑස් එක ආවා. දැන් මේක ගෑස් එකේ මේ යුද්ධෙ හින්දා ආවේ නෑ. ගෑස් එක ආවේ ගිය මාසේ. යුද්ධය ආවේ මේ මාසේ. ඉතින් ගෑස් එකක් එනවා කියලා මම කිව්වා නැව් දෙකකින් මේක කරන්න බෑ කියලා. අද නැව් 4කින් නැව් 5කින් කරන්න පුළුවන් වැඩේ. නැව් දෙකකින් කරන්න බෑ කියලා. මොකද උනේ? ගෑස් නැති වුණා. ඒක නිසා ආණ්ඩු කරනකොට
අපි බොරදියේ මාළු දකින්නේ නැහැ. බාන්නේ. අපි කියන්නේ ඉන්දියාව ලොකු රටක් වුණා කියලා අපිට ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලෝ කරට අත දාගෙන ඉන්න ඒකට ප්‍රශ්නයක් නැහැ. හැබැයි කරට අත දාගෙන දැන් මොකද ඉරානයට උනේ? කතා නැගදම ඉරානේ තනි වුණා. හයි ඉරානේ හිතාගෙන හිටියා චීනේයි රුසියාවේයි අරවා මේවා. අන්තිමේදී අහිංසක ඉරානේ විතරයි. අපිටත් ඕක තමයි කවදා හරි වෙන්නේ. අපි ආශ්‍රය කරනකොට අපි ගණදෙනු කරනකොට අපිට අපි විතරයි කියලා හිතලා වැඩ කරන්න. අපිට අපි විතරයි කියලා තමයි අපි හිතා ගන්න ඕන. ඒක තමයි ආරක්ෂක ඇමතුමා උනේ. අර ඒ තිබ්බ නැව් මෙහෙට එන්න ඕනේ නෑනේ. ඒගොල්ලෝ ආරාධනා කළා ඒගොල්ලෝගේ වැඩසටහනකට ආපු නැව් දෙක. ඒගොල්ලන්ට කියන්න තිබ්බනේ ඇමරිකාවට. අනේ අපි ආරාධනාවෙන් අපේ පුහුණු වැඩසටහනකට ආපු නැව් දෙකක් අපි මේ නැව් දෙක යුද්ධය ඉවරනකම් අපේ රටේ තියාගන්නවා කියලා කියන්න තිබ්බනේ ඒගොල්ලන්ට. මොකද ඇමරිකාව ඉන්දියාව කියන දේ පිටුපානවද? නෑ. ඒක අන්තිමේදී තව ඩිංගෙන් බොහොම අමාරුවෙන් දෙයියන්ගේ පීඨෙන් යන්තම් ඒක බේරුණා. හැබැයි ස්තුතිවන්ත වෙනවා. අර දෙවෙනි නැව හරි බේරගත්ත එක නේ. ඇයි ඒකට අපි ඔළුව දාන්නේ? අපේ ආණ්ඩුව ඔළුව දාන්නේ. හැබැයි එකක් මං කියනවා මෙතන. ආණ්ඩුවට කියනවා ආණ්ඩුවට ඔය වගේ වෙලාවකදී ඊයේ සිද්ධිය පෙරේදා සිද්ධිය Honorable Anushka Tiwaratne, you have 10 minutes.